everybody, I'm Monali. Welcome to my YouTube channel Simple School. Simple School වීඩියෝ මාලාවේ 9 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඕගොල්ලෝ දැන් මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් අනාගත කාලයේ වාක්‍ය ගොඩනගන හැටි ඉගෙන ගනිමු. So, let's get started. අපි බස් එකේ යන්නම්. අපි කියලා කියන්නේ we. W-E-V කියලා කියන්නේ අපි. යනවට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ go කියලා. එතකොට අපි මේ වාක්‍ය අනාගත කාලයට හරවන්න will යොදා ගන්නවා. අපි යන්නම් we will go by bus. by bus. We will go by bus. අපි වාහනයක යනවා කියලා කියනකොට ඊට කලින් යොදා ගන්නවා ප්‍රෙපොසිෂන් එක අනිපාත පදයක්. ඒ යොදා ගන්න ප්‍රෙපොසිෂන් එක තමයි by. by. එතකොට අපි බස් එකේ යන්නම් කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ we will go by bus. අපි මේක හෙට පටන් ගන්නවා. අපි we අපි පටන් ගන්නවට කියන්නේ ස්ටාර්ට් කරනවා කියලා. START ස්ටාර්ට් පටන් ගන්නවා. මේ වාක්‍ය අනාගත කාල හරවන්න අපි will යොදා ගත්තාම we will start මේ දේ කියන එක කියන්න අපිට this යොදා ගන්න පුළුවන්. We will start this tomorrow කියලා කියන්නේ හෙට කියන තේරුම. එතකොට අපි මේක හෙට පටන් ගන්නවා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ we will start this tomorrow. We will start this tomorrow. අපි ටිකක් වේලාසනින් යන්නම්. අපි යනවට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ go කියලා. අනාගත කාල හරවන්න අපි will යොදා ගන්නවා. එතකොට we will go ටිකක් කලින්. ටිකක් කියලා කියන්නේ අපිට little පාවිච්චි කරන්න පුළුවන්. LITTLE. early කියලා කියන්නේ වේලාසනින් කලින් කියන තේරුම. එතකොට අපි ටිකක් කලින් යන්නම් කියන එක අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් we will go little early. We will go little early. අපි ඔයා පසුපස එන්නම්. We will follow you. අපි ඔයා පසුපස එන්නම්. We will follow you. We කියන්නේ අපි will යොදා ගන්නවා අනාගත කාල වෙන්න. එතකොට follow කියන්නේ පසුපස එනවා කියන එක. එතකොට you කියලා කියන්නේ ඔබ කියන තේරුම. එතකොට we will follow you කියලා කියන්නේ අපි ඔයා පසුපස එන්නම්. We will follow you. අපි තත්ත්වය පැහැදිලි කරලා දෙන්නම්. අපි we අනාගත හරවන්න will යොදා ගන්නවා. explain කරනවා කියලා කියන්නේ පැහැදිලි කරලා දෙනවා කියන එක. We will explain අපි පැහැදිලි කරලා දෙන්නම් the situation. situation කියලා කියන්නේ තත්ත්වය කියන එකට. We will explain the situation. අපි තත්ත්වය පැහැදිලි කරලා දෙන්නම්. We will explain the situation. අපි ඔයාව බලා ගන්නම්. බලා ගන්නවට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ look after කියලා. අපි ඔයාව බලා ගන්නම්. We will look after you. ඔබව. We will look after you. අපි ඔබව බලා ගන්නම්. We will look after you. අඬන්න එපා. අපි ඔයාට උදව් කරන්නම්. එපා කියලා කියන්න අපිට don't කියන එක යොදා ගන්න පුළුවන්. cry කියන්නේ අඬනවා කියන එකට. එතකොට අඬන්න එපා don't cry. අඬන්න එපා don't cry. අපි ඔයාට උදව් කරන්නම්. අපි we ඔයාට you. එතකොට we will help you. help කියන්නේ උදව් කරනවා කියන එක. අනාගත කාල හරවන්න අපි will යොදා ගත්තා. එතකොට we will help you කියන්නේ අපි ඔයාට උදව් කරන්නම්. අඬන්න එපා අපි ඔයාට උදව් කරන්නම්. don't cry. We will help you. don't cry. We will help you. අඬන්න එපා අපි ඔයාට උදව් කරන්නම්. Spoken English වීඩියෝ මාලාවේ 9 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඕගොල්ලෝ එකතු වුනේ. ඉතින් අපි මේකෙන් ඉගෙන ගත්තේ අනාගත කාල වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා. මේ වාක්‍ය රටාව හැමතිස්සෙම ඕගොල්ලෝ භාවිතා කරන්න. මේව හැමතිස්සෙම අපිට අවශ්‍ය වෙනවානේ. අපි යන්නම් we will go. අපි call කරන්නම් we will call. මේ වගේ සරල වාක්‍ය නිතරම ඕගොල්ලෝ භාවිතා කරන්න.
එතකොට මේවා ඔයගොල්ලන්ගේ කතා රටාවට එකතු වෙලා ඉබේම ඔයගොල්ලන්ට ඉංග්‍රීසි පුහුණු වෙයි. අපි තවත් අලුත් වීඩියෝ එකක් සමගින් ළඟදිම හමු වෙන්න. මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න, Simple School YouTube channel එක subscribe කරන්න. Thank you so much for watching this video. Make sure you like, share and subscribe. See you from the next video. Until then, bye bye. Take care. Love you all.